ආයුබෝවන් කියලා අදත් මගේ චැනල් එකට ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා. ඉතින් අද නම් මම මේ අරන් ආවේ වෙනස් විදිහේ වීඩියෝ එකක්. ඉතින් මේ අරගෙන ආවේ පහළ කොට්ටරම්බුල්ල ශ්‍රී අයියනායක කෝවිලේ වාර්ෂික පෙරහැර තමයි. ඉතින් කොයි කවුරුත් පෙරහැර බලන්න ආසයි නම් මගේ වීඩියෝ එකත් එක්ක අවසන් වෙනකන් රැඳෙන්න කියලා ආරාධනා කරනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලත් යන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. එහෙනම් ඉතින් අවසන් වෙනකන් වීඩියෝ එක බලන්න කියලා ආයෙමත් කියනවා. මම ගිහින් එන්නම්. ඔයගොල්ලන්ට සුබ දවසක්. විශ්වාසයි වැඩිහිටි පුද්ගලයෙකු දක්වාම මේ ගිනි බෝල කරුවන්ගෙන් සැදුම් ලත් ඉතා සුවිශාල කණ්ඩායමක් අද පෙරහැර තුළ පෙරහැර තුළ තමන්ගේ සුවිශාල උසස්කම් දිස්කම් පෙන්වන්නට සූදානම්ව ඇති බව. මොකද පෙරහැර තුළ මම හිතනවා වැඩිම ශිල්පීන් සංඛ්‍යාවක් අද ගිනි බෝල කරුවන්ගෙන් සමන්විතයි කියලා. ඒ වගේම ඔබේ නෙතුමානය ඔවුන් හරි අපූරුවට පිනවාවි. මොකද පොඩි පදිත්තක ඉඳන් අර වැඩිහිටියෙකු දක්වාම මේ ගිනි බෝල දර්ශනය ඔබේ නෙතුමානය තුළ ඇදී යනවා. ඉතින් ගමෙන් පටන් ගන්න මේ දේ ගැන හරිම ආඩම්බරෙන් තමයි මම අද මෙතන ඉඳන් කතා කරන්නේ. ඉතින් ඉදිරියටත් මේ විදිහට යන්න ඔවුන්ට ශක්තිය, ධෛර්යය, ආශිර්වාදය නිරන්තරයෙන් ගිනි බෝල කරමින් හරි අපූරුවට දකින්නට පුළුවන්. ඔබේ නෙත් හොඳින්ම පිනවාවි. මොකද අද පෙරහැර තුළ ඉතාමත් සුවිශේෂී. දැන් වසර දෙක තුනක සිට පටන් තමයි මේ පටන් ගත්තේ. ඉතින් මේ පටන් ගැනීම තුළින් නැවත සජීවී දර්ශනය තුළ මම දකිනවා කාන්තා නියෝජනයක්. දියණියකගේ ඉතා විශ්වාසවන්ත නියෝජනයක් මම ආඩම්බරය දකිනවා. ඉතින් මමත් දියණියක් විදිහට කතා කරන්න හරිම ආඩම්බරෙන් කැමතියි. ඔබේ මේ කැපවීම අපේ පෙරහැරට අද දුන්නට ඔබටත් බොහොම ස්තුතියි. ඔබට පෞද්ගලිකව ස්තුතිවන්ත වෙනවා. මොකද වෙන නර්තනයකින් කාන්තාවකගේ විලාසය දකිනවට වැඩිය හරිම ආඩම්බරකාරී විදිහට ඔබ ගිනි බෝල වෙනවා. ඉතින් ඔබටත් ශක්තිය ධෛර්යය ලැබෙන්න ඕනේ. අද අපේ ගමේ තියෙන දරුවන් නියෝජනය වෙනවා මේ තුළින් මම විශ්වාස කරනවා කාන්තාව. අපි බලන් ඉන්නේ අලංකරණය ගිනි බෝල කරකැවීම බලා ගන්නට ඇය ඉතාමත් කැපවීමෙන් සැරිසරලා තියෙන විදිහට මම හිතනවා ඔබ නෙතුමානේ නැටී යන විට පෙරහැරේ ආලෝකරණය ඔබ දකිනවා ඇති. ඒ විශ්වාසවන්තය සහ ඒ කැපවීම සහ අද ඔබට දකින්නට පුළුවන් ගිනි බෝල කරුවන් ඉතා සුවිශාල ප්‍රමාණයක් වෙනත් උත්සවයන් වලට වඩා අද පෙරහැර තුළ ගිනි බෝල කරුවන් සමන්විත බව. අනිවාර්යෙන්ම. එය අගය කරන්නට ඕන. මේ ඇසළ දික්මාලයත් එක්ක අර රෝද සවිකරු අප අවදානම තිබීම. දැන් සම බලතාවය තිබුණත් අවදානම දැන් මේ අම්මාට තාත්තාට මොනවා හිතෙන්නද ඇත්තේ? කෙසේ නමුත් ඔවුන් මේ සමාජගත කරන්නට උත්සාහ අපි ශිල්පීන් බවට පත් වන්නේ ගම්වාසීන්. පැත පොඩි ගමේ අභිමානයක් මෙවර දියණියන් එක්කෙනෙක් මූලික දායකත්වය නේද? ඉතාම භාවය කරන්න ඕනේ. ඒ වාදක කණ්ඩායම ඒක ඒ පෙරහැරක් කියද්දි එකම ගමේ දහම් පාසලත් මේ පෙරහැර වර්ණනය බොහොම අපූර්වට තියෙනවා. ගමේ දහම් පාසලත් ඉදිරියට ගමන් කරනවා. විසු නිදහස්. ශ්‍රී විජය දහම් පාසලේ අභිමානය තමා මොවුන් එලෙස කටයුතු සඳහා මානුෂී මෙත් කරා ගෙන නැවතත් මේ මෙතුමාලට එසවි වෙනවා. ඒ වගේම දහම් පාසල් ගීත නර්තනය සඳහා අනුග්‍රහ තමන්ගේ ක්‍රමයෙන් අනුග්‍රහය දක්වනවා. මිසුන් ඉස්සරා, ශිහාරා, චාසූර්යා, සොනුලි, රජනි, මනීෂා, සිනුකි, දැහැමි, වල්ලි, නෙතු, මිතුලි, තනිෂි, අමාෂා, අශින්‍යා, සහස්මා කියන දියණියන් ඔවුන්ගේ ශ්‍රම දායකත්වය මේ වෙනුවෙන් දක්වනවා. ඒ වගේම මීගලි නර්මාන්න ගුරු මහත්මිය, නෙත්‍රි මధుෂිකා ගුරු මහත්මිය අපි බොහෝම ආදරයෙන් බොහොම ලෙන්ගතුව මතක් කරනවා. බොහොම ස්තුතියි මේ දරුවන් පුරුදු අප හරි ආඩම්බරයෙන් කතා කළා ජාතික කොඩිය, බෞද්ධ කොඩිය ගමේ කොඩිය අරන් ගිය ගෑනු ළමයි. ඔන්න අපේ කොල්ලේ අපේ පුතේ පළමු වර මේ තිරේ පද දිස් වෙනවා. එනවා ශේෂ රැගෙන යන අපේ පුතා මන්දීප් වෙම අර ගැම්ම එක්ක ශේෂට පෙරහැරේ ගමන් කරනවා ශිල්ප කාර්යයෙන්. රෝහන් මෛසූරේ චූටි පුතා එකතු වෙනවා. අපි අනතුරුව පෙරහැරේ ගමන් කරන්නේ පෙරහා කේවීසී කණ්ඩායම. ආශිර්වාදය ලැබෙන්නටය කියන ප්‍රාර්ථනාව අපි එකමුතු කර ඉල්ලා එනවා මතක් කරගන්නමයි. ශ්‍රී ලාංකිකයාගේ අභිමානයත් එක්ක අපේ රටේ ලැබෙන දවුල්, සම්මැස්සන්, ඒ වගේම කේලි විනාදය, පංච හොරගෑම, පංච ශූන්‍ය වාදනයන්ගෙන් සන්නද්ධව අපි මේ පළමු හස්ති රාජා වෙනුවෙන් අනුග්‍රාහක දායකත්වය ලබා දෙන්නේ ජපානයේ සේවය යුතු කරුණ ලක්ෂණ මහත්මයා, ඒ වගේම ජපානයේ සේවය යුතු චෝනු තිරක්ෂණ මහත්මයා යන දෙපළයි පෙරහැරේ රඟ ගානයක් ඒකරාශී කරමින් පළමු හස්තියා වෙනුවෙන් අනුග්‍රාහක දායකත්වය ලබා දුන්නා. ජපානයේ සේවය ඒ හතරම ඒ ශබ්දය ගෙනෙන්නේ නර්තනය තුළ දිගටම නෙමෙයි. මధుර නර්තනය තුළ නිරන්තරයෙන් දුරුගාමී වෙන්නේ ඒ විනෝද කාන්තිය සහජීවනය සහ එකමුතුභාවය තුළ තමන්ට පුළුවන් උපරිමයෙන් මේ මధుර නර්තනය තුළ ශරීරයට තට්ටු කරමින් නිතර නිතර තාල මවනවා සහ එතන පෙර යන තාලානුරූපීව තමන්ගේ අංග චලන දක්වමින් ඉතා ජනක නර්තනයක් විදිහට මේ පඳුරු නර්තනය අපිට දක්වන්නට පුළුවන්. මොකද මේ පඳුරු නර්තනය තුළ නිතරම ශක්ති ජනක භාවයක් ඔබේ සමාජය තුළ සිදු වෙනවා. ඊළඟට සෙන්පත් අංග දෙක දරන්නේ අසිත සෙනාරි ඔබතුමයි. මේ අනුව සේපත් අංක දෙක ඔබේ සිරුමාලියේ ඉදිරියට රැගෙන යනවා. අසිත අසිත මේ පැත්ත බලන්න. අසිත නම් ගෞරවයෙන් ඒ වගේම අසිතට පුදුම ආඩම්බරයක් දැනෙන්නේ. පෙරහැර වෙනකොට කරන්නට හැකි කුමක් ක්‍රමයකට දරුවා යොමු කරන්නට ඕන. සෞන්දර්යය. අනිවාර්යෙන්ම මාමේ සෞන්දර්ය හදවතේ රසක් බව දරුවන්ගේ නෑ කියන විදිහට දරුවන්ගේ සෞන්දර්යයේ වටිනාකම අපි තුළම දැනෙන්න ඒ වගේ දේවල් පුදුමාකාර හැඟීමක් බවට පත් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඊළඟට මම හිතන්නේ අපි මේ සජීවී දර්ශනය කියන දීපන්තිය මහත්ලාට නර්තන ශිල්පියාගේ තියෙන ජවය, ඊට පස්සේ ඒ තියෙන සෞන්දර්යය, අභිමානය, ඒ හැම දේම එකතු කරගෙන බොහොම අපූර්ව තමයි ඔබට පහත පෙර කාලේ හදවත අනුව ඔබේ එතුමාලියට යොමු ඉතින් මෙතන ප්‍රකාශ කරන්නට ඕන කාරණාවක් තියෙනවා. දැන් අවුරුදු 25ක් විතර එමිටින් කාලේ මේ දෙගොල්මඩු ශාන්ති කර්මයේ මතක් කරගමුත් මේ නර්තනය සඳහා ඔබට අනුග්‍රහය එකතු කරන්නේ ඉතාලියේ සේවය යුතු කඳු සමීර මහත්මයා සමග ව්‍යාපාරික රත්නංග මහත්මයා. ඉතින් ඔබ දෙපළවත් අපි බොහොම ආදරෙන් බොහොම ලෙන්ගතුව සිහිපත් කරනවා ලබා දුන් දායකත්වයට. ඒ වගේම තමයි මම මෙතනට ආවම පහතට නර්තන ශිල්පිය තුළම තියෙන පුදුමාකාර ජවයක්. ඒ ජවය ඒ අභිමානයෙන් පසුව ඊළඟට අපිට කුළු නර්තනාංශය. රාජ්‍ය කුමාර මහත්මයාණනි, තුනව් නැටුම වෙනුවෙන් ඔබගේ නායකත්වය ලබා දීම පිළිබඳව විශ්වාසයක් ජනතාව වෙතින් රසාස්වාදනයත් එක්ක ඔබගේ ජීවිත තත්ත්වයන් දිනෙන් දින දියුණු වේවා යන්න අපේ ප්‍රාර්ථනාවයි. අජිත් මහත්මයාණනි, ලබන වසරේ මීට වඩා වැඩි නායකත්වයක් පෙරහැරට එකතු කරන්නට හැකි ශක්තිය ධෛර්යය ඔබට උදා වේවා යන්න අපේ ප්‍රාර්ථනාවයි. අනිවාර්යයෙන්ම අපේ ජන ජීවිතය හා බැඳුණු අංගෝපාංගයන් එක්ක නර්තන නාට්‍ය ගණනාවක් පෙරහැරකට එකතු වෙනවනේ. ඒ එකතු වෙන නර්තනාංග අතරින් බොහොම ප්‍රසිද්ධ වෙච්ච නර්තනයක් තමයි කුළු නර්තනය. මොකද කුළු දාන්න එපා. කෘෂිකාර්මිකත්වයට බැඳුණු ජන ජීවිතයක් ගමන් කරවන්නට ඕනෑ කරන වටපිටාව නිර්මාණය කරමින් දරුවන්ගේ ආරක්ෂාව පිළිබඳ සොයා බැලීම් කරමින් නර්තනයට ඕනෑ කරන රිද්මය තාලම් පද හරහා ලබා දෙමින් පෙරහැරට ජවයක් එකතු කළා. අනිවාර්යයෙන්ම අර මේ දහම් පාසල පෙරහැරත් එක්ක නොයෙක් විට නොයෙක් ආකාරයෙන් එකතු වෙලා තියෙනවා. ඊළඟට අපිට අපේ නෙතුමානේ නැගී යන්නේ කොතන කඩේ නර්තනාංගය. දෙබර කොතන කඩේ නර්තනාංගය විචිත්‍ර දර්ශනයක් එක්ක අප උත්සාහ ලබා දෙනවා. ලක්මාලි ප්‍රියදර්ශන මහත්මිය. ඉතින් අපි ඔබතුමියට සාර්ථක වන්න, ඒ වගේම ඔබ විදිහට ආශිර්වාද ඔබතුමියට ලැබෙන්න කියන ප්‍රාර්ථනාව අපි බොහොම ආදරෙන් බොහොම දිරිමතින් ඔබතුමියට සමර්පණ කරනවා. ඒ වගේම මම මතක් කළා වගේ ඉදිරි වර්ෂයන් වලදී මේ ආදරණීයත්වය මේ හම්බකමත් මීටත් වඩා වැඩි පෙරහැර මංගල්‍යයක් මේ නර්තනය තුළින් නිරන්තරයෙන්ම පූජනීයත්වය සෞභාග්‍යය බව පෙරහැරට පෙරටු කොටගෙන තමයි මේ නර්තනයේ තියෙන උඩරට නර්තන සම්ප්‍රදායට තමයි නර්තනයේ නර්තනය කොතන කඩේ නර්තනය කියන්නේ හෘදය තුළ කොතන කඩේ නර්තනය. ගෙවන්නට ඕන අවුරුදු. ඔව් ඇත්තටම ඉතින් නැතුව රට සංස්කරණවල ඉතා සුවිශේෂී අංගයක්. ගම්මඩු, දෙවොල් මඩු, පානි යන ශාන්ති කර්මවල මේ පත්තිනි හැල්ල ඉතා ප්‍රමුඛත්වයෙන් පවතිනවා. ඒ වගේම පත්තිනි දෙවියන් කියන්නේ පතිවතාවට සෞඛ්‍යයට අධිපති දෙවියන්. ඉතාවෙන්ම කඩේ පවතින රෝග සරුසාර අස්වැන්නක් ලබා පතිවතාව සහ කාන්තාවන්ගේ ගෘහයේ ප්‍රෞಢත්වය. මම විශ්වාස කරනවා පත්තිනි හැල්ල තුළිනුත් නිරූපණය වෙන්නේ මේ නර්තන ශීලීත්වය සහ ඇඳුම් කට්ටලය ගත්තාම පත්තිනි නැටුම ඉදිරිපත් කරන නර්තන ශිල්පියා ඉතාමත් සුදු පැහැති කරන අධ්‍යාපන කටයුතු සාර්ථක වන්නට කියන ප්‍රාර්ථනාව ආදරණීය දෙමාපියනි ඔබටත් බොහොම ස්තුතියි ඔබේ ආදරණීය ප්‍රතිභාව මේ වගේ අභිමානවත් මොහොත එක්රැස් කරන ඒ වගේම මෙවර පෙරහැර මංගල්‍යයට එක්රැස් කරපු ආදරණීයත්වය දෙගුණ තෙගුණ කරමින් ඉදිරි වසරවලදී මේ පෙරහැර මංගල්‍යයට ඔබේ ආදරණීයත්වය ව්‍යාපෘති කරන්නට ඒ වාසනාව ශක්තිය ධෛර්යය ලැබෙන්නට කියන ප්‍රාර්ථනාව අප මේ මොහොතේදී ඉතා ඒක මේ පහත රට සම්ප්‍රදාය. ඒකට මේ පහත රට සම්ප්‍රදාය ඔබ වෙත උපයෝගී කරගන්නේ දෙවොල් මඩු ශාන්ති කර්ම වෙන්නේ. මොකද මුල් කාලීනව මේ නර්තනයන් යම් සීමාවක තියෙනවා. ඒ තමයි දෙවොල් මඩු. ව්‍යාපාරික. අවසර පුදනවා. ඒ දයාකර බොහොම අභිමානයෙන් පෙරහැර යනවා. ඉන් අනතුරුව නල්මාලේ අපිට බොර කකුල් නර්තනය දකින්නට පුළුවන් බොහොම අපූර්ව ශිල්පයක් ඔවුන් එකතු කරනවා. ඒ බොර කකුල් ශිල්පිය තවත් ශිල්පිනියක්ව සමබරව මෙන්න මේ අමුතු ඇඳුම් ඇඳගෙන රබා නදී අහස උඩට නැගිලා යන චරිතයක් ඉතින් ඒක උපස්ථිත මතක නෑ. විදේශික තමයි මේ බොර කකුල් නර්තනය තමයි. මම එතනත් නම් ඔයාටත් තේරෙනවා ඇති මම හිතන්නේ ශිල්පී එක කකුලක් ගැලවලා ඒ කකුල අතේ තියාගෙන සම්පූර්ණ සමබරතාවය යමක් එකතු කරගෙන. ඔව්, ඒ තියෙන මොකද්ද පළවෙනියටම විශ්වාසය. තමන් පුරුදු පුහුණු වීම සම්බන්ධයෙන් තමන්ට දැඩි විශ්වාසයක් තියෙන්න ඕනේ. ඔව්, ආකාරයට තමයි. ඒ කාරණා වෙන්නේ අර සන්තෝෂ එකේ වැඩේම සෞඛ්‍යක අපිට රසය දෙනවා තමයි. ඒ තුළ මහා වේදනාවක්. වේදනාව අපූර්ව සුවයක් බවට පත් කරන්නේ යම් සේක කලා ශිල්පීන් හෘදය වේදනාව තමයි අපූර්ව කලා නිර්මාණයක් බවට පත් කරන්නේ. ඔව්, දැන් මට මතක් වෙන්නේ පහුගිය කාලේ තිස්සා කොළි මේ අය උපයෝගී කරගත්තා නම් ආහාර පාර්සල් ඕනෑම තැනක අරන් තිබුණා. බොහොම අපූර්ව අංගයක්. පුංචි කාලේ මම බය, හැබැයි බොහොම ආස දෙයක්. මහ බබා කෝලම. අපි මේ මහ බබා කෝලම සඳහා අනුග්‍රහ එකතු කරන්නේ ව්‍යාපාරික රනිල් බබා කෝලම අපේ පළාතක් කේන්ද්‍ර කරගෙන තමයි කටයුතු කරන්නේ. රජ සහ රැජින මං හිතන්නේ ඒ සංකේතවත් කරන්නේ. හැබැයි මේ ඇඳීම ඉන්දියානු ආభాෂ. ආభాෂ. අපූර්ව අර වස්ත්‍රාභරණ පතිර නිර්මාණය කිරීමක් ඔවුන්ගෙන් දැන් අපිට දැක ගන්නට පුළුවන්. ඔව්, අපි මහ බබා කෝලම තුළ තවත් පුරාවෘත්තයක් වෙනවා මහ සංචාරණය කරන අවස්ථාව. දෙවුල අසිරාජා වෙනුවෙන් අනුග්‍රහක දායකත්වය එකතු කරන්නේ ගාමිණී අධිපතිතුමන්, ගාමිණී මහත්මයා, ගාමිණී මහත්මයා මේ අභිමානය කරන්නට තුන්වෙනි අසිරාජා වෙනුවෙන් දායකත්වය ලබා දෙන්නේ. ඉතාමත් ගෞරවයෙන් මේ මොහොතේදී ඔබේ නායක දෙවියන් පිහිටා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ගාමිණී රත්නය වෙනුවෙන් මේ වන සහ පහළ ජනතාවගේ ඉබඳු ආදරය මේ කාන්තාවන් නොවේ. කාන්තාවන් වගේ හැඩ හුරුකම් ගත්ත පුරුෂයින් සහ පුරුෂයින් යන කාන්තාවන් සහ පුරුෂ කාන්තා නිරූපණය සහ පුරුෂයින් කියන දෙපාර්ශ්වයම මෙහිදී නිරූපණය වෙනවා. මෙහි තුලත් ඉතාමත් සුන්දර ලාලිත්‍යයක් ඔවුන් නිරන්තරයෙන් පිළිබිඹු කරනවා. ඔබේ ඇස් දැන්සම් කරනවා. මම විශ්වාස කරනවා ඔබ නිරන්තරයෙන් මේ නර්තනය දිහා ඉතාමත් කැමැත්තෙන් යුතුව බලාගෙන ඉන්නවා ඇති කියලා. මොකද අශ්වයෙක් තමන්ගේ ඇඟ තුළ දරාගෙන මේ අශ්වයා ආරක්ෂා කරනවා. පරෑ අනුග්‍රාහකත්වය සිහිපත් කළ යුතුයි. අශ්ව නර්තනයට අනුග්‍රාහකත්වය ලබා දෙන්නේ ජපානයේ සේවයේ නියුතු නගර ශස්ත්‍රික මහත්මයා සමගින් ජපානයේ සේවයේ නියුතු සහන් රත්නායක මහත්මයා. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්නට ඕනි ඔබ ලබා දෙන දායකත්වයට බෙහෙවින්ම ස්තුතියි. අයියනාගේ ආශිර්වාදය ඔබට ලැබෙන්නට ඒ කියන ප්‍රාර්ථනාව අපි එකමුතු කරන්නට ඕනි. ඒ වගේම තමයි මම මේ නර්තනයටත් අර පපරේ නාදයේ වේග රිද්ම සංගීතය එකතු වෙනවා. එතකොට මේ ඔබේ නිතුමානිය වැඩිය කියන්නේ අද දවසේ මේ පෙරහැර මංගල්‍යයේ තුන්වන වාදන කණ්ඩායම. එතකොට අපිට තුන්වන වාදන කණ්ඩායම සඳහා අනුග්‍රාහකත්වය එකතු කරනවා ඕස්ට්‍රේලියාවේ සේවයේ යුතු ප්‍රදීප කලන මහත්මයා. ප්‍රදීප කලන මහත්මයා ඕස්ට්‍රේලියාවේ සිට අපිට ලබා දුන්නා වූ දායකත්වය වෙනුවෙන් පෙරහැර කමිටුව හා ගම්මානයේ සියලු දෙනාගේ ගෞරවනීය ස්තුතිය ලබා පුණ්‍යානුමෝදනාවක් හැටියට එකතු කරනවා. ඒ වගේම ඔබගේ ජීවන තත්ත්වය දිනින් දින දියුණු වේවා, රැකියාව දිනින් දින දියුණු වේවා යන්න අපේ ප්‍රාර්ථනාවයි. ඊළඟට අශ්ව නර්තනාංගය කතා කළා වගේම බොහොම අපූර්ව රංග වස්ත්‍රාභරණ නිර්මාණයක් සහ වේශ නිරූපණයක් මේ හංස නර්තනය තුළත් දකින්න හංසයාගේ හිස, හංසයාගේ අර කියන සියොවල්. මට සිංහල වචනයකට එන්නේ නැහැ. අර පිරිසිදු සුද සංකේතවත් කරමින් බොහොම අපූර්ව රංග වස්ත්‍රාභරණ නිර්මාණයක් මෙතනදි සිද්ධ කරලා තියෙනවා. අපි මේකත්. පුහුණු කරන කෙනෙක්. ඒ වගේමයි මට එකතු කරන්නට ඕනෑ කාරණාවෙන් මේ මනුස්සයා මේ ගිනි වෙන් කර හදා ගන්නට කියන විශ්වාසය ජන ජීවිතය තුළ තියෙනවා. ඒ නිසා මේ අපූර්වත්වය ඈත කාලේ ඉඳන්ම නර්තන කලාවට එකතු වුණ දෙයක්. ඊළඟට ලක්ෂණ දෙකකට අවධානය යොමු කරමු. ඔබ වගේම ඊළඟට ඔබ එතුමාණන් කියන්නේ වෙනසක් අංක මේ දේවල් නර්තනය තුළ ගොඩක් අය කතා කරනවා. ඒ වගේම අපූර්ව දෙයක් අපි දැක්කා පෙර වර්ෂවල නටනකොට. පෙර වර්ෂවල වේවැල් නර්තනය කිව්වහම දකින්නේ ගැටයක් විදිහට නටන නටනවා. නමුත් ජීවිතය සමග යමක් වෙන නර්තනාංශ තුළ අපිට දකින්නට පුළුවන්. දරුවා මං ගැන මේ ලක්ෂණ දකින්නට පුළුවන් නම් කුමක් පුළුවන්. මේ නර්තනය තුළ සූදානම් කරන්නේ මේ බිමට පොරොන්දු දෙන අය. තවත් නාට්‍යයකට සම්මානය කරගන්නවා. ඒ වගේම දේශගුණික අපූර්ව බලාගෙන යන කෙනෙකුට වෙනම හිත උපදවන ගතියක් අලි අයද කියලා කියනවා ඒ නවය. ඊළඟ නාට්‍යය වර්තමාන නර්තන කලාවේ ඕනෑම දෙයක් අද නර්තනය කරන්න පුළුවන් කාන්තාවන් අපිට තියෙනවා. එකවර අත්‍යවශ්‍ය නර්තන කණ්ඩායමක් පළමු පුරුම පෙරහුරු පමණ එකකින් සමාජයේ තව විරෝධතාවයක් ඉතින් මං ගැන කියන්න නෑ. අලුත් දේවල් අපි අත්හදා බලනවනේ මම මේ අත්හදා බැලීම් වල විවිධ දෙයක් විය යුතුයි මේ කුඩ නර්තනාංගය. ඒ වගේම තමයි මම දැනට මම දකිනවා වීඩියෝ පටයක් අර මොළර නර්තනය අපි කතා කරනවනේ මොළර නර්තනය අශ්ව නර්තනය. ඒ වගේම මේ කඹදළුන්ගේ පියාපත් අංශයට වත් කරමින් මේ නර්තනයක් අලුතෙන් නිර්මාණය වෙලා තිබෙනවා. මේක මම මේ ප්‍රදේශය තුළ තවම දැක්කේ නැහැ. කඹදල් පියාපත් සංකේතවත් කරමින් අපිට වාදන කණ්ඩායම හතර කුඩ නර්තනාංගයේ මොළර නැටුමට සංගීතය සපයන හතරවන වාදන කණ්ඩායම සඳහා අනුග්‍රහය කරන්නේ විදේශගත දීපානි රාජුන් දායකත්වයට බෙහෙවින්ම ස්තුතියි. රැකී රක්ෂා කටයුතු එනයින්ම සාර්ථක වන්නට, ඔබේ ජීවිතය එනයින්ම සාර්ථක වන්නට ශ්‍රී අයියනායක දෙවිඳුන්ගේ පිහිට ආශිර්වාදය ඔබට ලැබෙන්නටයි කියන ප්‍රාර්ථනාව අප සිතසිතින් මේ මොහොතේදී පහසු කර සිටිනවා. අපූර්ව නර්තනයක්. ඉතින් බලන්න අර පබර බෑන්ඩ් එකේ අයගේ වෙහෙස නරඹන්නන් වෙනුවෙන් සතුට උපද්දවා ඔවුන් ගන්නා වූ වෙහෙස. හොඳයි එළඹ බලන්න. ඔව් මම මේකත් මං හිතන්නේ නිර්මාණාත්මක නර්තනයක් වුණත් මොනර නර්තනය. මොනරගේ නිරූපණය වෙන්නම කතරගම දෙවියන්ව කතරගම දෙවියන්ගේ වාහනය. ඉතින් මොනර කියන්නම ඉතින් අර නර්තනය වගේම ඒ වගේම අර පූජනීයත්වයට භාජනය වුණු තත්ත්වය. ඒ වගේම ඔවුන් හරි අපූර්වයෙන් නිරූපණය කරන්නේ පෙර මොනර දුවන ඒ අංග චලනයන් ඒ වගේම හරිම ලාලිත්‍ය අනුකූලයි. ඔබේ නිදුමානය තුළ ඔබ දකිනවා ඇති. මේ මොනරා සතුව තියෙන සමබලය. මොනරා හරිම ලැජ්ජශීලී සතෙක් මම විශ්වාස කරන විදිහට. ඉතින් ඒ විදිහට මොනරව හරි අපූර්වට තමන්ගේ ඇඳුමෙන් තමන්ගේ අංග විලාසයන්ගෙන් නර්තනය තුළින් නිරූපණය කරලා තියෙනවා. මම හිතනවා තවත් හොරකම් හොරකම් කරගෙන තවමත් දෙන්නේ නැතුව තියාගෙන ඉන්න කුරුල්ලුවගේ හොරකම් කරන ලද සොරෙක්. ඒක තමයි ජනප්‍රවාදයේ වර්තමානයේ වෙනකොට ඒක බොහෝ මං හිතන්නේ කොහොම වුණත් මේ නර්තනයේදී කාන්තාවන් වගේම පිරිමි විශ්වාසයක් අපූර්ව නර්තනයක යෙදෙනවා. එතන මුල් කාලේ ඉඳන්ම මම මේ නර්තනය දැක්කේ අර මේ කලබක් එක්ක නර්තන රංගනයේ හැබැයි දැන් දැන් කියන්නේ මොනරා කියන විශාල සංකේතවත් වෙන තැනට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම දෙවියන් බිහිවීම වෙනුවෙන් නර්තන කලාවේ බොහෝ නර්තනයන් පසු කාලීනව නිර්මාණය කරගන්නවා. එතෙන්දී ඒක අනුචිතව පොළොන්නරුවේ කාවඩිය තමයි නිර්මාණය. මං හිතන්නේ. පෙරහැර මංගල්‍යය තුලත් සිදු වෙයි. පිළිබඳව කතා කරනවා. එහෙනම් අපිට මේ ළඟ කෙලින්ම පස්වන වාදන කණ්ඩායම. ඔව්, ඒ වාදන කණ්ඩායම පහත් සඳහා සාදර සමාදන් අනුග්‍රාහය ජපානයේ සේවයෙන් යුතු කුෂාන් මානක මහතා. ඉතින් එතුමන්ටත් නැවතත් මෙලෙසම අනුග්‍රහයන් දක්වන්න ශක්තිය ධෛර්යය දෙවියන්ගේ පිහිට.